මට පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්ද දැන් ඔබතුමා මේ අතේ අල්ලගෙන ඉන්න වීල් එක මේකනේ මේ මේ දීවර යාත්‍රාව මෙහෙවන ප්‍රධානම අංගය අපිට පොඩ්ඩක් මේ උපකරණ මේකේ තියෙන මේ වීල් රූම් එකේ තියෙන උපකරණ ගැන තාක්ෂණික පැත්ත ගැන පොඩ්ඩක් අපිට පොඩි උපදේශක් දෙන්න මේ ඒ කියන්නේ දැනුමක් අපිට ලබා දෙන්න පුළුවන් ඔව් ප්‍රධානම දේ තමයි ස්ටිකර් එක ස්ට්‍රීම් වීල් එක ඔව් මේක කෙනින් බෝට්ටුව මෙහෙවන්න කරන්න මෙහෙවන්න ප්‍රධානම මේක තමයි මේක ඔව් හරවණේ ඔව් හරවණේ ඒ කියන්නේ බෝට්ටුවේ උඩත අතුලෙන් එන්ජින් සම්බන්ධ නැතුව කොහොම කියන්නේ ඔව් එන්ජින් එක නැතුව ඊට පස්සේ සැටලයිට් එක හරහා තමයි ඔයගොල්ලෝ ගමන ආරම්භ කරන්නේ සැටලයිට් එක හරහා දැන් අපි ඉන්න තැන කොහමද ඔක දැන් පෙන්වනවා දැන් ඔයගොල්ලෝ ඉන්න තැන ඔව් මේකේ ලොකේෂන් එක පෙන්වනවා මේ තියෙන්නේ ආ මේ දැන් අපි මේ බෝට්ටුව මේ අපි ඉන්න බෝට්ටුව තියෙන තැන තමයි ඔය අක්ෂාංශ දේශාංශ තියෙන්නේ නේ ඔව් අක්ෂාංශ දේශාංශ ඒ තියෙන ප්‍රමාණය දැන් ඔය පෙන්වන විදිය එතකොට දැන් අපි මෙතනින් පිටත් වෙනවා කියන්නකෝ දැන් මේ බෝට්ටුව පිටත් වෙලා යනකොට මේ අංශක ගණන් වෙනස් වෙවි ඔයාලට පෙන්වනවා නේද ඔව් පෙන්වනවා මේ එකින් එකට අපි යන්නේ මෙතන මේ හර අපි මේක තමයි දාගන්නේ චාට් එක දාගන්නේ ප්‍රධානම චාට් එකනේ ඔව් ප්‍රධානම චාට් එක ඔව් මේකෙන් zoom කරනවා තියෙන්නේ මේකේ zoom එක ඔව් අපේ යාත්‍රා තමයි මේක ආ දැන් ඔය පෙන්නන එකනේ ඔව් මේ මෙතන කොළ පාටට තියෙන අර මෙතන ගොඩක් අර යාත්‍රා තියෙනවනේ දැන් මේ ජටිය එක තියෙනින්දා මේ කොළ පාටින් අතන පෙන්නන්නේ මේ යාත්‍රානේ ඒ යාත්‍රා තමයි මෙතන තමයි ඒකට නම්බර් එකක් දීලාද තියෙන්නේ මේ යාත්‍රා මේකේ තියෙනවා මේකේ නම්බර් කියන්නේ දැන් මේ අය මේකේ IML නම්බරේ තමයි තියෙන්නේ IML නම්බරේ 0728 නිගම්ව කියලා මේ තමයි මගේ යාත්‍රාව ඒ කියන්නේ මේ යාත්‍රාව අමතන්නේ ඔය සම්බන්ධ කරන්නේ ඔක්කොම ඒ කියන්නේ බෝට්ටුවේ ඩීටේල්ස් පෙන්නන්නේ මේකේ පෙන්නන්නේ මේකේ මේ ගමන් කරද්දී AIS කියන සේරවන්ට පෙන්නන්නේ මේ IML එක හරහා තමයි පෙන්නන්නේ ආ එතකොට දන්න අය දන්නවා මේ ඔයා හවල් එකේගේ බෝට්ටුව තමයි දන්නවා නේ ආ හරි ඊට අමතරව අර එහා පැත්තෙන් පෙන්නන ඒවත් ඒවම තමයිනේ අර මේකේ දැන් මේ අපි ඉන්න ලොකේෂන් එක ඊට පස්සේ තියෙනවා මෙතන තියෙන්නේ අපි ගමන් කරන්නේ නැති නිසා මේක තියෙන්නේ ගමන් කරන අපි ස්පීඩ් එක ඔව් මේකත් ඒ අංශය ගන්න ඒ අපි යන අංශය ගන්න දෙකම එකයි මේක මෙතනින් වැටෙන්නේ මේ සැතපුම් ගාන තමයි මේ කියන්නේ ඒකේ වැටෙන්නේ මුහුදු සැතපුම් නේ මුහුදු සැතපුම් වැටෙන්නේ මෙතන වෝල්ටේජ් එක බැටරියේ තියෙන වෝල්ටේජ් ප්‍රමාණය වෙන්න සාමාන්‍ය වෝල්ටේජ් එක ඔය උඩින්ම තියෙන විදිහද දැන් වල අපේ තියෙන්නේ 12.5 සමහර අයගේ 12.7කට 13ක් ආ එහෙම තියෙනවා 12.5 12.5 එකනේ ඒ තමයි ඒ ප්‍රධාන සැටලයිට් එක හරහා වෙන සිද්ධිය ඔක තමයි අපි තව එතකොට ඉදිරියේදී හිතන්නකෝ නැවක් එනවා හරි මොකක් හරි ඒ සිද්ධියක් වගේ වුණොත් කොහොමද ඕගොල්ලෝ තීරණය කරන්නේ ඉදිරියේ දැන් එන මේ දැන් පාරේ යනවා අපිට හැද දෙකට පේනවනේ. ඔයගොල්ලන් සමායට ඈත පේන්නේ නැති යන්න පුළුවන් දීම ඉන්නකොට. මම වාට ඒක අරගෙන පෙන්වන්න මේ තමා නැවේ. ඒ කියන්නේ ඒ රටේ ජා ඒ කොඩිය. එයාලගේ IML නම්බර්. එයා ඉන්න ලොකේෂන් එක තමයි මේක. ආ හා හා. අපි දැන් මේ ලයිව් නැවක් යනවා. ලයිව් යනවා. ඒ අංශක දේශාංශ ගානට යනවනේ. අක්ෂාංශ දේශාංශ ගානට යන නැවක නීති අංශ තමයි පෙන්වන්නේ. නැවේ ඩීටේල්ස් තමයි මේ පෙන්වන්නේ. නැවේ යන ඒ මේවා ඉස්සර මේ ලොකේෂන් එක මේ යන ගාන මේ ඇදෙන ගාන තමයි මේ තියෙන්නේ මේ සොම් කියන 6යි 9ක් අගියේ වගේ යනවා එතකොට මෙතනින් පෙන්වන්නේ අපිට තියෙන දුර දුර නේ දිග බලල ඉඳන් ඔක්කොම පෙන්වනවානේ සම්පූර්ණ වෙන මෙතනින් වැටෙන්නේ ඒක වැටිලා නැහැ මේකේ එයාලා දීලා තියෙන ගාන තමයි මේ ඩීටේල්ස් තමයි පෙන්වන්නේ නේ හරි හරි එතකොට ඔයාගේ ඉදිරියෙන් ওই නැවක් ආවොත් ඔයා දන්නවා කොහොමද මේ යාත්‍රාව හසුරුව ගන්න ඕන කියලා එයාලා යන්නේ අංශක ගියේටද මේ විදිහට මෙයා කරගන්න පුළුවන් නේද මේ තියෙන්නේ අපිට අපේ බෝට්ටුවේ දැන් මේ යාත්‍රාවේ නම් අපිට එයාලා කොච්චර දුරකින් ඉන්නේ කියන එක තමයි තියෙන්නේ 13යි පොයින්ට් එකකින් තමයි ඉන්නේ කියලා ඔව් නේද පෙන්වන්නේ තව මොනවාද විශේෂ දේවල් ওই සැටලයිට් එකේ පෙන්වන්නේ ඔයාට ඔයාගේ දේ කියන්නේ දැන් පාරක යනවා වගේ නෙමෙයිනේ දැන් මුහුදට ගියාට පස්සේ මුහුදේ සම්පූර්ණයෙන්ම ඕගොල්ලෝ බෝට්ටුවේ සමහරට පේනන පේනනමානේ බෝට්ටුවක්වත් නැතු යන්න පුළුවන්. එතකොට කාව හරි සම්බන්ධ කරගන්න වැඩ ඒ වැඩ කොහොමද කරගන්නේ? ඒ සම්බන්ධ කරගන්න එක කරන්නේ මේකෙන්. ආ මේ මැෂින් එකේ. ඔව් මේකෙන් තමයි. ඒකට කියන්නේ මොකද්ද? රේඩියෝ එක. Icom Master 10 රේඩියෝ එක තියෙන්නේ. ඔව්. මේකෙන් තමයි අපි සම්බන්ධ කරගන්නේ. යන්නේ යාත්‍රා ඒ කියන්නේ ඉස්සරහට එන්නේ අනේවා ඒ වෙලාවල් තියෙනවා ඒකෙන් අපි මෙතෙන් තමා අමතලා කරලා අමතන්නේ දැන් ඔයා සාමාන්‍ය හිතන්නකෝ ඔයා දන්නේ නැති බෝට්ටුවක් ඉදිරියෙන් යනවා කියලා ඔයාට මොකක් හරි කතා කරගන්න විස්තරයක් දැනගන්න ඕන වුණොත් ඔයා ඔක ඔන් කරලා ඔහම තියන් ඉන්නවද නැත්නම් කොහොමද කනෙක්ට් කරගන්නේ ආවේ
සමහර විට මේකෙන් කනෙක්ට් කරගන්නත් පුළුවන්. ඔව්. සමහර විට යාලා අපිට මොන හම්බ කරලා කතා කරගන්න අවස්ථාවල් තියෙනවා නේ. අපි හිතවත් මේ යාත්‍රාවක් නම් මෙතනින් බලද්දී අපිට දන්නවා මේ නම්බරේ වැටෙනවා නේ. AIS කියනනම් අපිට අනිවාර්යයෙන්ම මේකෙන් පෙන්නනවා. AIS නේ. ඔව් AIS එක තියෙනවා. තියෙනවා නම් ඔයාලගේ අඳුරන බෝට්ටුවක්ද මොකද්ද දැන් සමහර දැන් ඔයාලගේ බෝට්ටු දෙකක් එකවර හිට පිටත් වෙනවනේ. ඔර මේ දෙක එකට තමයි යන්නේ නේ. අපි ආතල් දෙකකට යන්නේ. එයාලගේ ඩීටේල්ස් අපිට දෙනවා. අපේ ඩීටේල්ස් එවන්නා. එයාලා යන්නේ ආන්සර් කීවද අපි ඒ විදිහට ඒ විදිහට නේ. තව මොනවාද මේ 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 මීටර් වලින් එහෙම පෙන්නන්නේ? ප්‍රධානම දෙයක් තමයි මේ ප්‍රධානම දෙයක් තමයි මේක. ඔව්. මේකෙන් අපිට මේ තියෙන්නේ RPM මීටරේ අපි කියන්නේ. මේක ස්පීඩ් මීටරේ. ස්පීඩ් මීටර. ඒ කියන්නේ අපි යන ඒ කියන්නේ එන්ජින් එක රේස් වෙන ගාන මෙතනින් පෙන්නනවා. අවට රේස් කරන කරන තරමට රේස් කරන්න කරන්න ඕක ඔව් ඒක වෙනවා ඒක විදිහට තියෙනවා මේක තියෙන්නේ වෝටර් ටෙම්ප් එක ඒ කියන්නේ එන්ජින් එකේ උෂ්ණත්වයේ දැනට තියෙන්නේ 50කට තියෙන්නේ මේක 70ට විතර වගේ වැඩි වෙනවා යද්දි ස්පීඩ් එනවා 80ට වැඩියෙන් එනවා නම් මොකක් හරි එන්ජින් එකට පොඩ්ඩක් බලන්න වැඩි වෙනවා වැඩි හින්දා පොඩ්ඩක් ඒ බලන්න තියලා බලන්න ඕනේ ඒ කියන්නේ මේක තියෙන ඔයිල් ප්‍රෙෂර් මීටරේ ඔයිල් ප්‍රෙෂර් මීටරේ ඒ කියන්නේ මේකෙන් ඔයිල් මීටරේ තමයි මේකෙන් පෙන්වන්නේ ආහා ඒක දැනට ඒක 4යි 2යි 4යි අතර තමයි තියෙන්නේ ඔහොම තමයි තියෙන්න ඕන ප්‍රමාණයට තියෙන්නේ එතකොට මේ අර ස්විච් වගේක් තියෙන්නේ මොනවා ස්විච් මේක ඔටෝ ස්ටොප් එක. ඒ කියන්නේ එන්ජින් එකේ මොකක් හරි කරදරයක් හානියක් වගේ නම් මෙයා ඔටෝ නතර කරනවා. ඔටෝ එන්ජින් එක නතර කරනවා. අපි ක්‍රියාත්මක වෙන්න ඉස්සෙල්ලා මෙයාම ඔටෝ නතර කරනවා. ඔටෝ නතර වෙනවා. මේකත් ඒ වගේ එකක් තමයි ලයින් එක. ඔෆිස් ඒ ලයින් එක මේ ඔන් ඔෆ් ස්විච් එක. මේක තමයි ප්‍රධානම ස්විච් එක නේද? ඔයා බෝඩ් ප්ලේ අතුර ඔයා ළඟ තමයි තියෙන්නේ. මේක ඔයා දාලා තමයි ඔන් ඔෆ් කරන්නේ නේ. ඔව් මේකත් ඒ ස්ටොප් ස්විච් එක තමයි. මේ මොකද්ද මේ? මේක ඇවිල්ලා මේ වෝල්ටේජ්. ඒ කියන්නේ බැටරි චාර්ජ් වෙන එක පෙන්වන්නේ මේකෙන් අපිට. චාර්ජ් වෙන එක. බැටරි ඔටෝ යන ගමින් චාර්ජ් වෙනවා නේද? චාර්ජ් වෙනවා. මේකයි මේම මේ මීටරේ. මේකයි දෙකම එකයි බැටරි චාර්ජ් වෙන එක තමයි අපිට පෙන්වන්නේ. මෙතනින් පෙන්වනවා අපිට මේ මේ ඩීටේල්ස් ඒවම තියෙනවා තමයි මෙතනත් තියෙන්නේ. මෙතන ලයිට් ලයිට් පත් වෙන්නේ රතු පාටින් ඒ ලයිට් ඒ විදිහට පත් වෙලා ඩීටේල්ස් ඔක්කොම දෙනවා නේ. එතකොට මේ මේ මෙන්න මේ කැමරාද මේ? මේවා කැමරා. මේ තමයි අපේ එන්ජින් රූම් එකේ කැමරා. කැමරා. එන්ජින් රූම් එක තියා විතර ඔයා බලාගෙන තමයි ඉන්නේ නේ. ඒක මේ ස්විච් එකක් තියෙනවා ස්විච් එක දාපු ගමන් මේ එන්ජින් එකේ පිටිපස්ස ඒ කියන්නේ බෝට්ටුවේ අවර පැත්තට තියෙන පැත්ත. බෝට්ටුවේ පිටිපස්සට යන තියෙන පැත්ත තමයි මේ එන්ජින් එකේ. අනිත් කැමරාව තමයි මේක තමයි ඉස්සරහ පැත්ත. ඒ කියන්නේ ඕක තමයි අපි විශේෂයෙන්ම බලන්න ඕනේ බෙල්ට් එක ඩැමේජ් වුණොත් අපිට ඔතනින් පේනවා. බෙල්ට් එක කියන්නේ මෙන්න මේ කැරකෙන බෙල්ට් එක නේ. මේ කැරකෙන බෙල්ට් එක තියෙන්නේ. ඒක ඩැමේජ් වුණොත් මේක ඩැමේජ් වුණොත් අපිට මෙතනින් පෙන්වනවා ඒකම මේ ගන් එකකින් ඒ කියන්නේ කෝල් රූම් එකකින් එන වතුර පට් ලයින් එක ලයින් මතුර තමයි එතන තියෙන්නේ. ඒ ටික ඔක්කොම ඔයා කොයි වෙලාවෙත් විතර ඇහැ ගහගෙන ඉන්න ඕන නේ. මේ ඩීටේල්ස් එකයි මේකයි තමත් වැදගත්. වැදගත්ම නේ. තව මොනවාද විශේෂ දේවල් තියෙන්නේ මේ මේක නම් ඔයගොල්ලෝ අර ටීවී බලන්න ඕනේ නේ. එතකොට මේ සින්දු අහන්න කරන්න සවුන්ඩ් පිටේන බොක්සස් එකෙන් ගහලා තියෙනවා. තව මේ පොඩි බොක්ස් වගේක් නේ. මේ තියෙන්නේ මේ මාලිමාවද මේ? ඔව් මේක මේ තමයි මාලිමාව මේකේ. ඔව් මම මේක ගලවන්න. මේ තියෙන්නේ අපි දැන් මේ අන්සර් ගාන්ට යන්න ඕන නම් මේ අන්සර් ගාන්ට යන්න ඕන නම් මේකෙන් මාලිමාවෙන් අනිවාර්යයෙන්ම මෙතනින් අන්සර් ගාන්ට අල්ලන්න මේකෙන් අපිට ඔයතෝ ඔයා ඇඩ්ජස්ට් කරගන්න ඕන මේකෙන් එක පෙන්නන විදිහට නේද මේක දැන් අපි කියමුකෝ මේකෙන් අපි වෙස්ට් එකට ඒ කියන්නේ අංශක 270ට යන්න ඕන නම් සමහර අවස්ථාවල දීකඩ 90 එහාට මෙහාට වතුර උඩදී පාර යනවනේ ඒක හින්දා මේකෙන් තමයි අපිට උදව් කරන්නේ මේ ගම මාර්ගය යන්න හරියට මෙයා කරලා බැලන්ස් කරලා දෙන්නේ එහෙනම් මේක 270 නම් මේක 270 වෙන්න ඕන උදාහරණයකට හිතන්නකෝ ඔයාට නැගෙනහිර දිශාවට අංශක 20ක් හරව ගන්න ඕන නම් ඔයා මේක අංශක 20 හැර වෙනවද කියලා බලන්නේ මේකෙන් තමයි නේද මේකෙන් නැගෙනහිර පැත්තට වෝට්ටුව ගමන් කරනවද කියලා ඔයා මේ සුඛානෙන් කරපෝන ගමන් ඒක බලාගෙන තමයි මේකත් එක්ක දෙක ඔක්කොම ඇඩ්ජස්ට් කරගෙන යන්නේ මේ දෙක මේ දෙකයි මේ තුනම සෙට්ලයිට් මේ AIS එක මේ සෙට්ලයිට් එක කොහොමද
පුහුණු 39 මේකයි ඒ තුනම සම්බන්ධයි මේ තුන එකට සම්බන්ධ වෙලා තමයි තියෙන්නේ මේ මේකේ ප්‍රධාන අංග තුන මේ තුන නැතුව මුකුත්ම කරගන්න බෑනේ ඔව් අපි ඉන්නේ කොහෙද මොකද වට පිටාව නැහැනේ ඒ හැම දෙයක්ම ඔයාලට තියෙන මේ තුනෙන් තමයි අපි තීරණය කරන්නේ අපි අහවල් දිසාවට යන්න ඕන මේ දිසාවට මෙතන ඉන්න ඕන එහෙම කියලා දැන් මොහොත මැදට ගියාට පස්සේ ඔයා අපිට කාටවත් පරක්තරක් පේන්නේ නැහැනේ ගොඩබිමක් පේන්නේ නැහැ නිකන් වටේ බැලුවොත් මූද විතරයි රවුමට පේන්නේ නේ මූද විතරයි පේන්නේ එතකොට ඒක ඔයා ඉන්නේ කොතනද යන්න ඕන කොහෙටද කියලා තීරණය වෙන්න මේ මැෂින් තුන නැත්තම් අපිට මුකුත්ම කරගන්න බැරි වෙනවා නේද ડોක්ටර් මට පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්ද මේ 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 හැන්ඩල් දෙකක් තියෙන්නේ මේ හැන්ඩල් දෙක දැන් දැන් ඉන්නේ ස්ටාර්ට් එකේ තියෙන්නේ ආ මේ හැන්ඩල් එකෙන් මේකෙන් අපි ඉස්සරහට දාමා මේ ගියර් එක ඒ කියන්නේ අපි බෝට්ටු ගමන් කරන ඉස්සරහට දාන ගියර් එක තමයි මේක ආ මේ ඇවිල් මේක ඊට පස්සේ ආයේ මේක පිටිපස්සට දානවා කියන්නේ මේ රිවර්ස් එක රිවර්ස් එකට බෝට්ටු ගන්න පුළුවන් ආ මේ තමයි ග්‍රවුන්ඩ් රේ කියලා කියන්නේ අපි ඇස්ලේටර් එක ඇස්ලේට් කරන එක කියන්නේ ගෑස් එක දෙන්නේ එක ප්‍රෙෂර් කරලා රේස් කරන එක ගන්න රේස් කරන එක තමයි මේක වැඩි වෙන වැඩි වෙන වේගෙන් යනවා වේගෙ වැඩි කරනවා සාමාන්‍යයෙන් බෝට්ටුවක් උඩරිම කොච්චර වේගෙන් විතර යන්න පුළුවන්ද තියෙනවා මෙහෙම අපි මේ යාත්‍රාව පැයකට හැතම්ම හතා මාරක් හතත් හතා මාරක් අටත් අතර අනිවාර්යෙන්ම යනවා යනවා ඔව් අපි කියන්නේ අපි යන टाइमिंग ने का अनुमति यानी आरपीएम मीटर अनुमति में आपने हम लोगों ने वेग सीमा होती है ना आपने आपने दालों से पाहमारा हाया हाया मारा वगैरह तो तमाम जानने जानने सामान्य वेग में मैंने बोर्ड पर खुनो था नवीन ताक्षण ने हद बुरे का खुनो थे मुखमंडल एक अटामाने याना अटक अटक सततरे ये प्रमाण तमाय याने पैगड़ ऐसा मटक क्या मास्टर थी याना तमाने ये तो कड़े देंग वाला वेला वाले ही में देंग अभी लंका में पिटते थे वेला वाली आगे याना इधर लोग दोला है क्या ला तो एक मगाना एक्सांस देशांस के नसुना वेला वाले ना सेनो तो कड़े ये वक़्त हो दो वाले एडजस्ट कर गाने देंग आदर में अंगारू आदर दवा से में वेला वाई देंग अभी इन्हें मितना है मेह माई के ला हदा गाने को हो आप एक सेटलाइट टेम पेन सेटलाइट टेम पेन है सेटलाइट टेम पेन है ना මේ තියෙන අපිට ආම වේ පොයින්ට් පොසිෂන් එකක් ගහලා නැති නිසා මෙහෙම තියෙන්නේ අපිට මේකෙන් මේ හැටක්ම ගාන මේ ඇදෙන ගාන එහෙම තියෙනවා මෙතනින් මෙතනින් පෙන්වනවා අපිට යන දවසයි දිනෙයි ඒ කියන්නේ වෙලාව ඒව පෙන්වනවා මෙතන මේකේ මේක තමයි ඒ සෙට්ලයිට් එක සෙට්ලයිට් එකෙන් තමයි ඔයාලා ඔක්කොම රන් කරන්නේ එතකොට දැන් හිතන්නකෝ ඔයාලා යන්නේ දැන් සාමාන්‍යයෙන් රස්සාවට යන්නේ මොන මොන දිශාවල් වලට මොන මොන දූපත් වලටද කොහොමද යන්නේ ඔය පැටි වලටද සාමාන්‍ය ලංකාවෙන් පිටත් වෙලා යන්නේ 60ක්ම කීයක් විතර යනවද අපි නම් යගෙන 60ක්ම 1000ක් 1000ක් ඒ වගේ දුරීට වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන් ගමනට යෑමට පමණ ඔව් යෑමට පමණ එන්න යන්න දින මං හිතන්නේ අපිට යන්න ගිය පාර යන්න දින 10ක් දින 10කට වැඩිය ගියා යන්න විතරක් යන්න විතරක් ඔව් එන්න එන්න ගියේ දින 6යි දින 6යි දින 6යි එන්න ගියේ ආහා අපි යවනවා නම් මම GIS එකෙන් මම පෙන්වන්න දැන් මෙදා සැරේ යන්න බලාපොරොත්තු වෙන්නේ කොහෙටද මෙදා පාර දැනට අපි තාම තීරණයක් නැහැ මොහොතද ගිහින් තමයි අපි තීරණය කරන්නේ කොහෙටද යන්නේ එහෙම කියද වෙලා ආහා දැන් මේ මේ තියෙන මේ මේ තමයි අපේ ලංකා බෝඩරේ. ආ අපේ ලංකාවටයි මුද සීමාවද? මේ මේ ලංකාවට මේ තමයි ලංකා මේ සීමාව. මේ මේ ලංකාවයි තියෙන බෝඩරේ. ආ එතකොට ඔක පැනපු ගමන් අයිති වෙන්නේ ජාත්‍යන්තර ජාත්‍යන්තර ජාත්‍යන්තරයට යන්නේ. එතකොට අපි යනවා නම් මේ මැද්දෙන් තමයි කියන්නේ මාලේ ඉන්දියාවයි මැද්දෙන් තියෙන බෝඩරේදී ගිහින් තමයි නවට අයි ජාත්‍යන්තර මුද්‍රට වැටෙන්නේ. වැටෙන්නේ. හාට යන්නේ ඒකෙන් තමයි. ආ හා හා. ඒ බෝඩර් පැන්නොත් මොකක් හරි ඒගොල්ලන්ගේ දඩ මේ කියන්නේ බෝ අයිනෝද පොලිස් ඒගොල්ලන්ගේ මුදු ආරක්ෂක මේගොල්ලෝ දෙනවද සමහර අවස්ථාවල එයාලගේ ඒ ඒ නාවික කටයුතු ඒවා කරනවා ඒ කියන්නේ දැන් තියෙන රටේ තත්ත්වයට ඇටියෙද කොරෝනා ප්‍රශ්නේ තියෙනවනේ ඒවත් තියෙනවා අනිත් එක ඒක ඒක දේවල් තියෙනවනේ ආ ඒ දේවල් තියෙනවනේ ඒවා චෙක් කරනවනේ මේ අවස්ථා ගොඩක් තියෙනවා ඉඩ තියෙනවා සමහර දවස්වලට නෑ සමහර දවස්වලට එයාලට අපි කියමුකෝ අපි ඔය චෙක් කරන්න ඕන කියලා හිතනොත් එයාලා අනිවාර්යයෙන්ම චෙක් කරනවා අපි ජාත්‍යන්තර මූදෙදි කාවත් චෙක් කරන්න බෑනේ බෑ එයාලට සමහර විට එහෙම කරන අවස්ථාවක් තියෙනවා හා හා ඉතින් අර ඒක ඉතින් අර තම තමන්ගේ ඒ රටේ අයගේ නීතිය හැටියටනේ නීතිය හැටිය තමයි මට කියන්න පුළුවන්ද මේ මේ මොකද්ද මේ මේ තියෙන්නේ මේ තියෙන්නේ අපේ
බැටරි හතරක් තියෙනවා. ඔව්. මේ බැටරි හතරටම සම්බන්ධ මේන් ස්විච් එක. මේන් ස්විච් එක. ඔව්. මේකෙන් බැටරි දෙකක් අපිට charge කරගන්නත් පුළුවන්. බැටරි එක හතරම charge කරගන්නත් පුළුවන්. මේ බෝත්තේ කියලා කියන්නේ බැටරි හතරම charge කරගන්න විදිය. ආ ඔය අයිතත් කර කෙවුවම බැටරි හතරම මම දෙකේ තමා තියලා තිබුණේ. එන්ජින් එක නතර කරද්දී අනිවාර්යෙන් බැටරි දෙකකට දාගන්න ඕනේ. මොකද අපේ මේ බැටරි තත්ත්වය රැකගන්න ඕන නිසා. දැන් මේ තියෙන්නේ බෝත්තේ තියෙනවා කියන්නේ බැටරි හතරම දැන් charge වෙනවා. बोटिंग නෑ වහන අවස්ථාවල් එනවාද? නැත් අපි නතර කරන අවස්ථා තියෙනවා. ආ අපි දිනෙන් දෙකෙන් දෙකට අනිවාර්යයෙන්ම එන්ජින් එකේ ඔයිල් ධාරිතාව එන්ජින් එක කූල් කරගෙන ඒ රෙස්ට් එක දෙනවා. රෙස්ට් එක එන්ජින් එකටත් රෙස්ට් එකක් දීලා තමයි නැවත අපි ගමන ආරම්භ කරන්නේ. හා හා ඒ දේ අනිවාර්යයෙන් කරනවා නේ. දින දෙකෙන් දෙකට. දින දෙකෙන් දෙකට. කල යුතුම දෙයක් ඒක නේ. අනිවාර්යයෙන්ම එතකොට අර එන්ජින් එකටත් ඒක පීඩනය අඩු වෙනවා. එයාටත් පොඩි රෙස්ට් එකක් දෙන්න ඕනනේ. දීලා තමයි එයාව ගහගෙන තමයි අපි ගමන ආරම්භ කරන්නේ. මේ කියන්න මේ තමයි ෆියුස් බෝඩ් එක. ඒ කියන්නේ ෆියුස් බෝඩ් එක මේන් ස්විච් එකේ මේ ස්විච් බෝඩ් එකේ ප්‍රධානම කොටස. අපිට මොනවා හරි යම්ක කියන්නේ වයර් ෂෝට් වෙලා මොනවා හරි දෙයක් වුණොත් මෙයා ඔටෝ ඕෆ් කරනවා. ඔටෝ ඕෆ් කරනවා. මෙයා නතර වෙනවා. මේ තියෙන්නේ අපේ ඔය ඉස්සරහා ඩෙක් ලයිට් ඒ වගේ ගැන් ලයිට් අනම් ඒ කියන්නේ ඇන්ජින් එක ඒ කියන්නේ වටේම බෝට් එකේ ලයිට් වල තමයි ස්විච් එක මේ තියෙන්නේ. ඔව්. එතකොට මේ දෙක තියෙනවා අපේ ඇන්ජින් රූම් එකට එන වතුර ලයින් එක දාන මෝටරේ. ඔව්. මේ මෝටරේ කූල් රූම් එකකින් එන ගැන් එකට සම්බන්ධ වෙන මෝටර දෙක තමයි මේක කරන්නේ. ඔව්. මේක තියෙන්නේ ඔටෝ ෆෑන් දෙක. ඒ කියන්නේ ඇන්ජින් එකකින් රස්නේ පිට කරන පෑන් දෙකක් හයි කරලා තියෙනවා. මේ දෙකෙන් තමයි මේ දෙක රාජකාරී කියන්නේ. මේ ලොකු සැටලයිට් එක කියන්නේ AIS එකේ සැටලයිට් ස්විච් එක තමයි මේක. මේ ඔටෝ ප්ලග් දෙකක් දාලා තියෙනවා. ඒක අවශ්‍ය වුණොත් ප්‍රයෝජනෙට ගන්න නේ. ප්‍රයෝජනෙට ගන්න නිසා. මේ දැන් දාලා තියෙන්නේ ඇන්ජින් රූම් එකේ ලයිට් දෙක මොකක් කැමරා දෙක ඔන් කැමරා දෙක ඔන් වෙන නිසා. කැමරා දෙක ඔෆ් කරත් එයා ඔටෝ කියන්නේ නයිට් විෂන් වගේ යා අපිට එතන පෙන්වනා ලයිට් නැතුවත් පෙන්වනා නයිට් විෂන් එක පෙන්වනවා නේ. ඔව් එතන ඒ විදිහ තමයි තාක්ෂණයේ කැමරා දෙක තමයි දාලා තියෙන්නේ. ඔව් මේ කැමරා ස්විච් එක. කැමරා ස්විච් එක දාලා තියෙන්නේ මේ ස්විච් එක තමයි. ඔන් ඕෆ් කරන්න නේ. මට තව දෙයක් දැනගන්න ඕන. මට විස්තර කරන්න පුළුවන් ද කොහොමද මේ මසුන් ඉන්න තැන් තීරණය කරන්නේ? අද මාළු මෙතන ඇල්ලුවොත් හෙටත් අල්ලනවද? කොහොමද ඒ දේ ඕගොල්ලෝ තීරණය කරන්නේ? ස්කීප කෙනෙක් විදිහට තීරණය ගන්න කොහොමද? එහෙමයි. සමහර යාත්‍රාවල තියෙනවා උෂ්ණත්වය බලන ඒ අවශ්‍ය කරන උපකරණ ඒවා තියෙනවා. අපේ යාත්‍රාවේ නැහැ එහෙම දැනට. නමුත් ඉදිරියේදී සල් කරගන්න උත්සාහ කරනවා නේ. මේ තියෙනවා. සාමාන්‍යයෙන් මේක හරහා රේඩියෝ එක හරහා මම මගේ හිතවත් අපේ මේ කම්පැනි වින්බරින් කම්පැනිම බෝඩ් එක තියෙනවා නේද? තියෙනවා තියෙනවා. ඉතින් එයාලගේ විස්තරත් එක්ක අනුව එයාලගේ පැනල් හුවමාරුවත් සමග අපි එතනට එහෙම ගිහින් රැකියාව කරන්න ආරම්භ කරන අවස්ථාවක් තියෙනවා. මගේ යාළුවෝ ඉන්නවා. ඉතින් එයාලගේ ඒ කතා බහ කරලා ඒ අවස්ථාවක් තියෙනවා. අපිටම රැකියාව කියන්නේ අපිම ගිහින් අපිම ආරම්භ කරන්න ඕන කියලා හිතුනොත් විශේෂයෙන්ම බලන දෙයක් තමයි මොහොතේ අපි වියත කියලා කියන්නේ. අපි භාෂාවෙන් කියනවනම් වතුර. වතුර කොහොමද ඒ පරිසරය කොහොමද? එතකොට මාළු රැඳෙන පරිසරයක්ද? මාළු රැඳෙන විදිය කියන්නේ ලිහිණි අයින් ඉන්නවා නම් ඒ වගේ අවස්ථාවල් මුල්ලෝ අයින් ලිහිණි අයින් ඉන්නවා නම් සමහර අවස්ථාවල එහෙම පන්න කරන රැකියා කරන අවස්ථා තියෙනවා. අපි එහෙම රැකියා කරන ගමන් අපිට රැකියාව සාර්ථක වුණොත් අපි දිගටම එතනම කරගෙන කරගෙන යනවා. මාළු එතනකින්ම කරගෙන රැකියාව අවසන් කරන අවස්ථා තියෙනවා. එක දිගට මාළු හවුනොත් එක කරගෙනම යනවා. නැත්නම් එතන නැත්නම් තව තැනක් හොයමින් ඉදිරියට යනවා නේ. මේ විදිහට තමයි අපේ ඒ විදිහට තමයි රැකියාව මසුන් අස්වැන්න නෙලා ගන්නනේ. තවත් මට පොඩි ගැටලුවක් ආවා.
දැන් මේ බෝට්ටුව මහමූදේ පරක්තරක් නොපෙන්න මහමූදේ ඉතිනකොට දැන් මහන්සි වැඩ කරලා මහන්සිලා නිින්දට වැටෙනවනේ දැන් බෝට්ටුවේ 7 දෙනෙක් යනවා එතකොට 7 දෙනාම නිදා ගන්නවද එහෙමත් නැත්නම් වෙන ක්‍රමවේදයක් තියනවද නිදා ගන්න වෙලාවට මෙහෙමයි 7 දෙනාම නිදා ගන්න අවස්ථාව තියෙනවා රැකියාව ඒ කියන්නේ අපි වාසයෙන් අපි පන්න කරලා ඉන්න අවස්ථාවේ රාත්‍රී කාලේ අනිවාර්යයෙන්ම 7 දෙනාම නිදා ගන්න අවස්ථාව තියෙනවා අපි බෝට්ටුව ගමන් කරනවා නම් අනිවාර්යයෙන්ම එක්කෙනෙක් ඒ කියන්නේ වීල් එකට වීල් එකේ සීට් එකේ අනිවාර්යෙන් එක්කෙනෙක් ඉන්නවා ඒ ගම මාර්ගේ හරියට අරගෙන යන්න අනිවාර්යෙන්ම එක්කෙනෙක් ඉන්න ඕන. අදිනම නිදා ගන්න ඉතින් ගොඩක් වෙලාවට මේ පන්න කරලා අවසන් වෙලා ඒ වගේ රෙස්ට් එකක් ගන්න වෙලාවට තමයි. රෙස්ට් එකක් ගන්න අවස්ථාවේ තමයි. ඔව් ඒ වෙලාවට බෝට්ටුවත් ඔෆ් කරනවාද එන්ජින්? ඔව් ඒ වෙලාවේ එන්ජින් එකත් ස්ටොප් කරනවා. ඒ කියන්නේ ඒතර නැංගුරම් ගන්නෙත් නැහැ නේද? පාවෙමින් තියෙන්නේ නේ. පාවෙමින් කියන්නේ අපේ තියෙන අපි සියංකරය කියලා කියන්නේ. ඇන්කර් එක තියෙන්නේ. අපි ඒක දාලා තමයි වතුරට දාලා පහම ඒක පැරෂුට් එක වගේ කොහොම ආ ඒ කියන්නේ පොළවට බහිනෑන් කර දාන්න බෑනේ මහා ගැඹුරේ. ඔව් ඔව් ඒ හින්දා ගැඹුරු මූදද? ඔව් ඔව් අඩි 10 ගණන් හින්දා ඒව දාන්නේ නැහැ. ඔව් අපි දාන්නේ අපි පැරෂුට් එක දාන්නේ එතකොට ඒක වතුරට පීඩනයක් දීලා බෝට්ටුව පාවෙන එක අඩු ස්ලෝ කරන එක තමයි කරන්නේ. ඔව් අඩු කරලා ඒ අවටම රඳව ගන්න බෝට්ටුව. ඔව් ලං ඉස්සරහට තදවීමක් වෙනවා. ඒක තමයි කරන්නේ. නැතුව අර දඩු විදි ගාලා ඇදගෙන යන්න වෙන්නේ නැහැ නේ. වෙන්නේ නැහැ නේ. අපිට පොඩ්ඩක් විස්තර කරලා දෙන්න පුළුවන්ද මේ ආයුධ පෙට්ටියක් තියෙනවා මෙතන මේකෙන් මොකද්ද වෙන්නේ කියලා ඔව් මේ ආයුධ පෙට්ටියේ මේ මෙතන අපි දැන් මේ වැඩකට අරගෙන නිසා මේක එකම පෙට්ටියකට තමයි දාලා තියෙන්නේ ඔව් මේකෙන් කරන්නේ අපිට මොන හරි එන්ජින් එකේ මාක් හරි එක්කෝ වෙනත් වැඩකට මොන හරි ගන්න වුණා වුණත් ටග්ගාල ඇවිල්ලා අවශ්‍ය රිපෙයාර් සඳහා අවශ්‍ය කරන හැම හැම ආයුධයක්ම අරගෙන තමයි යන්නේ නේ. ඒවා තියෙන වෙනම ස්ථානයක් තියෙනවා. එතනින් ටග් ගාලා අරගෙන, ඒ කියන්නේ ඉක්මනින් අරගෙන ඒ වැඩ කලියුතු දේ ඉක්මනට කරන්න ඕන නේ. ඒක ආත්ම කරනවා ඒකේ. ඒ දේ තමයි මේ ආයුධ පෙට්ටියේ හැම එකට අවශ්‍ය. ඒ කියන්නේ මේ බෝට්ටුවේ තියෙන හැම නට් එකක්ම ගලවන්න පුරුල් කරන්න පුළුවන් ඕනම හැම ආයුධයක්ම මෙතන අඩංගු වෙලා තියෙන්නේ.